දැනට ඉදිරිපත් කරලා තියෙන කෙටුම්පතේ යම් යම් පරස්පරතාවයන් අපි දකිනවා. හරිද? ඒවා එච්චර ලොකු පරස්පරයන් කියලා නම් මට දැනට පේන්නේ නැහැ. මොකද මේ ජනාධිපතිවරයාට අමාත්‍යාංශ දැරීමේ අයිතිය වගේ කාරණා දාලා තියෙනවා. ඒක 19 තිබෙන ඇති දේවල්. ඒක එතුමා ඉල්ලාස් කරගන්න ඕන. විජේදාස රාජපක්ෂ කියන තනි පුද්ගලයා කියන හැම එකටම ප්‍රධාන විපක්ෂයේ හිටියට අපි මේකඟ වෙන්නේ නැහැ. එයා කියන කින්ද පදේර නටන්න අපි ලෑස්ති නැහැ. හරිද? මේ තුනෙන් දෙක ඕන නම් අපි ඕනේ. එහෙනම් ප්‍රධාන විපක්ෂය තමයි විකල්ප ආණ්ඩුව. මේ මේ ජනතාවගේ මත නියෝජනය කරන්නේ. අපේ මතයට අහු ගන්න අපි ලිඛිතව යවලා තියෙන ටික ඔක්කොම. හරිද? විජේදාස කිව්වා අය රනිල් වික්‍රමසිංහ කවුද මේගොල්ලෝ? එහෙමගේ එහෙම මේ එක එක්කෙනා කිව්වයි කියන ඉවරලා අපි දෙන්නේ නැහැ. ඒ 19 ඉත්ව පුරවැසි භාවය තියෙන පුද්ගලයන්ට මේ පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරේ දරන්න බෑ කියන එක එලසීම තියෙනවනේ. ඒ විතරක් නෙමෙයි. මහා බැංකුවේ අධිපතිවරයා, මහා බැංකුවේ මූල්‍ය මණ්ඩලය, එවැනි රටේ ප්‍රධාන ආර්ථික මර්මස්ථාන වලට සහ ව්‍යවස්ථා මර්මස්ථාන වලට පත්වන පුද්ගලයන්ට ද්විත්ව පුරවැසි භාවය ගේන්න බෑ කියන එකට තමයි අපි ඉන්නේ. මොකද හේතුව අර මහේන්ද්‍රන්ව ගෙනල්ලා වෙච්ච වැඩේ අපි දන්නවනේ. මහේන්ද්‍රන්ගේ හොල්මන් තවමත් තියෙනවා මේ අලුත් මේ දැන් පත්වලා තියෙන ආණ්ඩුව ඇතුලේ. ඒක අමතක කරන්න එපා. ඒවා එළියට එන්න තව ටික දවසයි. දුමින්ද සිල්වාට ජනාධිපති සමාව ලබා දීමට පක්ෂයක් විදියට අපි විරුද්ධයි කියලා දුමින්ද සිල්වාව නිදහස් කරපු දවසේම අපි කිව්වා. රංජන් රාමනායකව හිරේ දාලා දුමින්ද සිල්වා නිදහස් කරපු එකට අපි විරුද්ධයි. ජනතාවත් විරුද්ධයි. ඉතින් මං හිතන්නේ ජනතාවගේ මතය තමයි උසාවි තීන්දුවේදී එළියට අවිල්ල කියන එක නිකන් මට හිතෙන්නේ ඒ වගේ. ජනාධිපතිවරයාට දුමින්ද සිල්වාව නිදහස් කරන්න තිබිච්ච හදිස්සිය තිබ්බේ නෑනේ. පොහොර කේන්න නේද? ඩොලර් කේන්න, ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපිත කරන්න. දැන් අර මේ අර පිච්චිච්ච නැව් වල සල්ලි හම්බුණාද කියලා දැන් කවුරුත් මතකත් නෑ ඒවා. අර මොකද එක්ස්ප්‍රෙස් බර්ඩ් නෞකා වගේ දේවල්. ඊළඟට අර ඩොලර් මිලියන 6.7ක් ගෙව්වා අර මේ අසුචි නැවට නැනෝ පොහොර කියලා කියන නැතු. ඒ දැන් ඒව කරන්න කිසිම හදිස්සියක් තිබෙන්නේ නෑ. මේ දුමියව නිදහස් කරන්න තිබිච්ච හදිස්සිය මේ ජනාධිපතිට. ඉතින් ඒ නිසා මේ මං හිතන්නේ ඉතින් ජනතාව සතුටු ඇති කියලා මට හිතෙනවා.